ඔව්. හරි හරි. ඉන්න මම දෙනවා. මම පොල් පැටිය ලුණු මිරිස යනලා හදලා දෙනවා. ඒකයි. හැන්දේ. නෑ ඔක ඔයගොල්ලෝ අප්ඩේට් චීන ඇරුවා නම් කන්න අප්ඩේට් වෙන්න ඕනේ. ඔව් ඔයගොල්ලෝ අප්ඩේට් එක මදි. මදි ඔයගොල්ලෝ. අප්ඩේට් වෙලා නෑ. ඔයාලා තාම ඉන්නේ අර පරණ දේ කියලා. මම හිතන්නේ අප්ඩේට් එක තියෙන්නේ ඉන්න පොළොවට. අන්තිම අජස්ට් වෙච්ච එක මදි ඔයගොල්ලෝ. තාම මයි එක නේ. මම හිතන්නේ නෑ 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 නෑ. ඒ අඬලා තියෙන්නේ ෆයිනල් ප්‍රොඩක්ට් එක. නෑ මෙහෙමයි. අපි ෆයිනල් ප්‍රොඩක්ට් එක තමයි රොඩිය. නෑ, රොඩිය ෆ්‍රයිඩ් රයිස් කියන එක අහලා බලන්න 50කින් 50කින් ඇහුවොත් හරි. ඔය උයනද? නෑ නෑ රොඩිය අප්ඩේට් දෙමු. හැන්දේ කන්න. 53යි ඉන්නේ. 53. 53යි උඹලා තුන් දෙනා විතරයි. ඡන්දයක් විමසුවොත් ෆ්‍රයිඩ් රයිස් 50ක් අරගෙන 53 දෙනා විතර ඉන්නේ 48ම හැන්දෙන් තමයි කන්නේ. හැන්දෙන් කන්නේ. ඒ තුන මේ තුන. පිළිගන්නවා. හරි. 103. එතකොට ඔය ඔය අනිත් කී දෙනාද? 47 දෙනාට කිව්වොත් ඇයි මේ තුන් දෙනා ඔය විදිහට කන්නේ කියලා? මෝඩකම. මෝඩකම තුන් දෙනා නෑ. උඹලගේ මෝඩකම. අප්ඩේට් මදි අප්ඩේට් මදි. අර 47 දෙනාම ඉඳලා මුන් වගේ නම් මාර මෝඩයෝ. අඩුයිනේ. අප්ඩේට් වෙලා නෑ තාම. අපි තුන් දෙනා විතරයි. 103ක් 103ක් ඉන්නේ. 53යි ඉන්නේ. තුන් දෙනාගේ අනිත් දෙන්නා කොහොමද දන්නේ මෙයා අප්ඩේට් මදි තාම. අන්නේ හොඳ වැඩේ තමයි රයිස් ඇන්ඩ් කරි හදලා අනලා දෙනවා. අනලා දෙනවා. හරි. බත් අනලා දෙන්නම්. හැබැයි කටු බේරලා. නෑ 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 නෑ. ඒක කටු බේරලා ඉවර කරලා අනලා දෙන්න ඕනේ. හැන්දේ කන්න. අපි හදලා තියෙන්නේ කටුත් එක්කම කන්න පුළුවන්. ඔව් ඒ විදිහට පුළුවන්. ඉතින් අපි කොතු කටු ඒවා කොතු කටු ඔකම ඉස්සෝ කටු. හොඳට අර දාලා ලොකු බේසම දාලා ඒක කරලා අනලා දෙනවා උඹලට. අත හොදන්නත් බෑ අනිත්. අනිත් එක රොඩිය කම්ප්ලේන්ට් දෙන්න හිතන් ඉන්නේ අපි උනා. රොඩිය කම්ප්ලේන්ට් කරන්න එපා. අපි අපි ඒතර හැන්ද අරගෙන දානවා අර පොතේ හැන්ද දානවා. හැන්දෙන් දානවා. හැන්දෙන් දානවා ඒ දෙපැත්ත මාරු කරනවා ඉවරයි. හරි හරි ඉවර කරමු. ඇත්තටම දැන් ඕන්න දැන් අපේ පවුලේ අයගේ ඔක්කොන්ගේ අහලා බලන්නකෝ ඔය රයිස් කතාව. උඹලා තුන් දෙනාට වැඩ ලෙඩ වෙන්නේ. නෑ ඒක තමයි ලෝකෙ බුද්ධිමත් මිනිස්සු අඩුයි. ඒක තමයි. 103යි අපි අක්කි 103යි. පාරක් දින්නේ ඔව් අන්න ඒක. අද උඹලා කාලයක් ඉඳලා ඉඳලා අන්තිමට ආවේ මේ තේරුම් අරගෙන තමයි මිනිස්සු ඉන්නේ. ආයෙත් අන්න ඒ තේරුම් අරගෙන දුන්නේ කියලා. මේ තුන් දෙනා දිනන්නේ. සමාජවාදී එකෙන් අර ධනවාදී චින්තනයට ආවා. ඒක අඳුරක් ගන්න දැන් හැන්දෙන් කනවා. වයින් කාලේ තුන් දෙනෙක් කද්දි. ඈ ගැටලුව තියෙන්නේ වයින් කාලේ වයි තුන් දෙනා. මේ ගමේ තුන් දෙනා ගමේ. නෑ මම සමර වෙයි ඔයා. හරි ඉතින් වයින් කාලේ සමර ඒ අවශ්‍ය වයින් කෝණේ තියෙන්නේ ඔය ඔය කොච්චි කරේ. ඉතින් වයින් කාලේ ඉතින් වයින් කාලේ මාත් වයින් කාලේ මං ටිකක් අර ඔයාලට වඩා අපට අප්ඩේට්. හරි ඒ ත්‍රිකෝණේ අහු වෙනවා. කියන්නේ එක එක ත්‍රිකෝණේ අහු වෙනවා. පොඩි තේරෙන්නේ නෑ මට තේරෙන්නේ නෑ කොහොමද දැන් ඔයාලට හිතෙන්නේ නැද්ද? මේක මෝඩකමක් හරි හරි ඕකේ ආ තව එකක් අහන්න. මේ වගේ රයිස් එක අතින් කන එක මෝඩකමක් කියලා හිතෙන්නේ නැත්නම්. දැන් ඔයාලා මගේ කෑම කන්න කැමතිද? ආසයි බයයි. ඇයි අක්කට මේ විදිහට රස කියලා හිතෙන්නේ නැද්ද? ඇයි අක්කට අතින් කද්දි මෙහෙම රසක් එයාට අර කියන්න පුළුවන් කියලා වැඩි හිතෙන්නේ අක්කා මොන හරි රස දන්නේ මමනේ. ඒ ඒ රස අක්කට අක්කා හදන්න දන්නවා. නමුත් අක්කා රස දන්නේ නෑ. අක්කා රස දන්නේ නෑ. විඳින්නේ රස දන්නේ නෑ. ඉතින් අපි තනි කෑම කනවා. අපි දෙන්නත් අපිත් කනවා. කටින්ද? එනවා ඉතින්. කියන්න පුළුවන් පොඩ්ඩක් සමහර විට සමහර මෙහෙමයි හරිද? මං කියන තේරෙනවා. ඒ කියන්නේ රයිස් ඇන්ඩ් කරි එක කද්දි අතින් කද්දි අර අනාගෙන එක එක විදිහට අනාගෙන කන්න පුළුවන්. කන්න පුළුවන්. එතකොට රස වෙනස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මෙයා කරන විදිහට අඩු වැඩි කරනවා. ඒ කියන්නේ මේ රයිස් එක කොත්තුවක් වෙනවා. දැන් මෙයාලා හිතන්නේ මේකත් එහෙම කරන්න පුළුවන්. ඒගොල්ලෝ අඩු වැඩි කරලා නෑ. ඔය වෙනස් කරගන්න පුළුවන්. ඒගොල්ලෝ බත් කඩේ නෑ ඒක නෑ. නෑ නෑ බත් කඩේ කියලා. පොඩි ඉත් දාගන්න අර එක රයිස් එකේ තියෙන ඔහොම ඔහොම නෑ කරන්නේ කොහොමද? බත් එක කැරට් කෑල්ලක් අරගෙන පොඩි කරගෙන මේක අර කෑල්ලකුත් කිව්වා නම් මරුනේ. පොඩි තියක් ආවා. අර දැන් ආවම නම් මරුනේ. ඒක ඒක කනවා. නෑ. තෝස කන්න යන්නේ. තෝස කන්න යන්නේ. දැන් හිතර රොඩි හොදින්. කන්නකෝ. පුළුවන්. ආ ඒකෙන් කන්න. ඒක පුළුවන්. ආ ඔව්. මකරට කපලා ඔය. කපලා ඔය. ආප්ප ආප්ප තෝස ආප්ප හදලා දෙන්න අපි කාගෙන යනවා හැන්දෙන්. හැන්දෙන් ඒක හදලා දෙන්න ඕන. හැන්දෙන් කන්න ඕනේ. නෑ අනලා දෙන්න ඕනේ. අරලා දෙන්න ඕන. අරලා ගුලි කරලා දෙන්න ඕන. එතකොට ගුලිය ගන්න. නෑ ඒක උඹ මොනවද කියන්නේ කියපන් හැන්දෙන් දාන්න කියලා උඹ. නෑ මං ගෑනු පුවෙක් කන්නේ. ආ ආ ඌ ගෑරු. කිරිබත් ගෑරුප්පු මේ. මං ගෑරු පුවෙක්. ඕන්න මම අපි ගන්නා අපි ගිහලා හොරගන්න. අපි ඌත් ඒකමයි. නෑ මම අපි ගන්නා ඕන්න ආප්ප. හැබැයි මම අත ඔයාගේ අරන් ගිහලා හෝදන්න ඕන අත. අර බැලුම නමනයි. කැවදෙනා. ඔයාගේ අතද? ඔව්. ගලවලා දෙන්න. ඊට එහාට ගියා. නෑ ඔයාලට වැරදිලා තියෙන එක කරනවා. නෑ, නෑ, අප්ඩේට් වෙන්න බෑ. මං කියන්නේ පොත පත කියවන්න තමයි. මේක අර සත්‍ය අඩු කර ගන්නවා වැඩි කර ගන්නවා කියන එක රසය වැඩි ඔයාගේ ඔය සුදේ කැපැසිටි පොඩ වැඩි කරගන්නවා. අපි හොඳට මදි. එකක් කරලා.